මීට දින කිහිපයකට කලින් Vivo සමාගමේ එයාලගේ අලුත්ම mid-range device දෙකක් ලංකාවේ රිලීස් වුණා. ඒ තමයි Vivo Y30 සහ අද මගේ අතේ තියෙන මෙන්න මේ Vivo Y50 කියන device දෙක. කොහොම වුණත් මම මේකේ Vivo Y30 එක ගැන මීට කලින් මම review එකක් කරලා තියෙනවා. බලපු නැති අය මෙතන උඩ click කරලා ඒක බලන්නත් පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අද අපි කතා කරමු මෙන්න මේ Vivo ලගේ අලුත්ම mid-range device එක ගැන Vivo Y50 එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. කොහොමුණත් මෙන්න මේ Y50 කියන device එක ඔයාලා ලංකාවේ මිලදී ගන්න පුළුවන් රුපියල් 52990කට. ඔයාලට මෙන්න මේ Y50 device එක මිලදී ගන්න අවශ්‍ය නම් මම පල්ලෙහා contact number සහ මේක මිලදී ගන්න ස්ථාන කිහිපයකුත් සඳහන් කරන්න. ඉතින් අපි බලමු මෙන්න මේ වගේ price range එකකට මේක කොච්චර දුරට වටිනවද කියලා. ඉතින් සුපුරුදු පරිදි අපිට මේ වගේ සුදු පාට box එකක් බලා ගන්න පුළුවන්. මේ විදිහට පේන අයින් කරගත්තට පස්සේ සුපුරුදු පරිදි box එකක් තියෙනවා. ඒකේ තමයි මේකට ඇවිල්ලා තියෙන silicon back cover එක සහ sim remote tool එක වගේම paperworks කිහිපය බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේකට ඇවිල්ලා තියෙන charger එක. මේක 15 watt fast charging adapter එකක්. ඒ වගේම USB type C cable එකක් සහ 3.5 mm earphone එකකුත් අපිට box එකේ ඇතුලේ බලා ගන්න පුළුවන්. ඔන්න ඔය දේවල් ටික විතරයි මෙන්න මේ Vivo Y50 කියන box එකේ බලා ගන්න හම්බෙන්නේ. දැන් අපි මෙන්න මේ Vivo Y50 කියන device එක ගැන කතා කරමු. මට අද හම්බෙලා තියෙනවා මේක black එක. මේක හරියටම color එක ගත්තොත් මෙයාලා නම් කියන්නේ starry black කියලා. ඒ වගේ මේක pearl white වලින් තෝරාට මිලදී ගන්න පුළුවන්. හැබැයි මම හිතනවා මේකේ pearl white එකට වඩා මෙන්න මේ black එකේ ගොඩක් professional look එකක් තියෙනවා කියලා. මොකද මේක ගොඩක් ලස්සනට arrange කරපු rectangle camera arrangement එකක් තියෙනවා. ඒක ටිකක් ලොකුයි. ඒ වගේම මැදට වෙන fingerprint sensor එක තියෙනවා. කොහොම වුණත් මේකේ සම්පූර්ණ build එකම අපිට polycarbonate කියන plastic material එකෙන් තමයි බලා ගන්න හම්බෙන්නේ. හැබැයි Vivo Y30 එකේ වගේම මේකෙත් frame එක aluminium feel එකක් එනවා. හැබැයි plastic. ඒ වගේම device එකේ පල්ලෙහා අපිට බලා ගන්න පුළුවන් 3.5 mm headphone port එක, main microphone එක, USB type C port එක සහ main single speaker එක. ඉතින් මේක single speaker එකක් එන්නේ. ඒ වගේම device එක දකුණු පැත්තේ සාමාන්‍ය පරිදි power button එක වගේම volume rockers බලා ගන්න පුළුවන්. ඒ වගේම device එකේ වම් පැත්තට වෙන්න SIM tray එක තියෙනවා. මේක 3 card slot එකක්, SIM දෙකක් සහ SD card එකක් එකපාර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් design එක ගැන කතා කරනකොට මේක screen එකට අපි පොඩ්ඩක් අවධානය යොමු කරමු. මොකද මේක අපිට බලා ගන්න හම්බෙනවා punch hole screen එකක්. හැබැයි Vivo වල නම් මේකට කියන්නේ iView display කියලා. කොහොම වුණත් මේක අපිට බලා ගන්න හම්බෙනවා අඟල් 6.53ක Full HD plus IPS LCD panel එකක්. Full HD plus display එකක් දාපු එක ගැන ගොඩක් සතුටුයි. ඒ වගේ මේක 109.77ක screen to body ratio එකක් වගේම 403ක වගේ PPI density එකක් බලා ගන්න පුළුවන්. අනිත් විශේෂම කාරණාව තමයි මේ වගේ price point එක දැක්ක වැඩිම brightness nits level එක තියෙන මේකේ තමයි. මොකද මෙයාලගේ official site එකේ තියෙනවා මේකේ nits ප්‍රමාණය 800ක් කියලා. සාමාන්‍යයෙන් මේ වගේ price range එක තියෙන්නේ 400, 450 සහ 600 වගේ level එක. හැබැයි මේකේ 800ක් බලා ගන්න පුළුවන් කියන්නේ outdoor වලදී නම් මේ වෙනකොට පාවිච්චි කරපු හොඳම display එක තියෙන්නේ මේක කියන්න පුළුවන්. මොකද 800 nits කියන්නේ මාරම brightness එකක් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ color contrast එකක්, ගොඩක් හොඳ saturated සහ මේකේ full HD plus තියෙන හින්දා පොඩි detail පව අපිට ගොඩක් හොඳට clear විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ Vivo Y50 කියන device එකේ දාගෙන ගොඩක් ලොකුම plus point එක තමයි මේකේ තියෙන display එක. ඉතින් දැන් අපි බලමු මෙන්න මේ Vivo Y50 එකේ specification මොන වගේද කියලා. ඉතින් ලංකාවේ මේක වලට මිලදී ගන්න හම්බෙන්නේ නම් එක version එකයි. ඒ කියන්නේ 8GB RAM එකක් සහ 128GB ROM එකක් කියන device එක විතරයි. ඒ වගේම තමයි මේකේ තියෙන chipset එක ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න හම්බෙනවා Snapdragon 665 කියන 11nm octa-core CPU එකත් එක්ක එන chipset එක. සහ මේකේ GPU එක ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ Adreno 610 කියන graphic processor එක. හැබැයි මේ වගේ mid range graphic එකක් තිබ්බත් මේකටම ඇවිල්ලා තියෙන multi turbo 3.0 හින්දා ඒ වගේ විශේෂයෙන් මේකට තියෙන ultra game mode එකත් එක්කම ගොඩක් හොඳට මේ වෙනකොට රිලීස් වෙලා තියෙන ගොඩක් ලොකු games කිහිපයක්ම run කරන්න පුළුවන්. හැබැයි මේකේ PUBG වගේ game එකක් ගත්තොත් smooth සහ balance යටතේ විතරයි සෙල්ලම් කරන්න පුළුවන්. හැබැයි Asphalt 9, COD සහ Free Fire වගේ game කිසිම lag වීමකින් තොරව ගොඩක් හොඳ මට්ටමේ graphic එකක play කරන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද මේ වගේ mid range GPU එකක් තිබ්බත් මේකට ඇවිල්ලා තියෙන ගොඩක් හොඳ RAM එක සහ මේකේ තියෙන processor එකත් එක්ක සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමේ performance එකක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ තියෙන 8GB RAM එකත් එක්ක multitasking නම් මාර
අමාරුම ස්මූත් විදිහට වැඩ කරනවා. ඒ වගේම day to day use කරන social media, web browsing වගේ දේවල් කිසිම වෙලාවක මට ලැග්ගුන්නේ නැහැ. ඒ වගේම මෙන්න මේ Vivo Y50 එකේ තියෙන කැමරා එක ගැන කතා කරොත් back එකේ අර මම කලින් කිව්වා වගේ මේ දවස්වල පොපියුලර්ම කැමරා ඩිසයින් එක තමයි තියෙන්නේ රෙක්ටැන්ගල් විදියට. ඒ වගේම අපිට back එකේ කැමරා 4ක් බලා ගන්න පුළුවන්. මේකේ main කැමරා විදියට මෙගාපික්සල් 13කින් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් සහ 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර් එකක් වගේම 2 මෙගාපික්සල් මැක්‍රෝ සෙන්සර් එකකුත් මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම selfie කැමරාව අපිට බලා ගන්න හම්බෙන්නේ මෙගාපික්සල් 16කින්. Vivo Y30 එකට සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. කොහොමවත් මේකේ තියෙන 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එකෙන් ඔයාලට සෙන්ටිමීටර් 4ක් වෙනකම්ම සබ්ජෙක්ට් එකකට ලං වෙලා ගොඩක් ක්ලියර් ක්ලෝස් අප් ෂොට් එකක් මෙන්න මේකෙන් කැප්චර් කරන්න පුළුවන්. කොහොමවත් 2 මෙගාපික්සල් තිබ්බත් අපිට ගොඩක් හොඳ මට්ටමේ ඩීටේල් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මිනි ඩිවයිස් එකේ කැමරා එකේ සාම්පල් කිහිපයක්. ඒ වගේම මේක අපිට 4K වීඩියෝ එකක් ෂූට් කරන්න පුළුවන් 30 fps වලින්. ඒ වගේම ultra steady mode එකකුත් මේකේ වීඩියෝ mode එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඔන්න ඔය වගේ ගොඩක් හොඳ කැමරා setup එකක්, ගොඩක් හොඳ specification සහ ගොඩක් හොඳ display එකක් එක්ක අනිවාර්යයෙන්ම අපිට මේකේ ගොඩක් හොඳ බැටරි එකකුත් බලා ගන්න පුළුවන්. මොකද මේක අපිට බලා ගන්න හම්බෙනවා මිලියම්පියර් 5000ක බැටරි එකක්. සාමාන්‍ය කෙනෙක්ට දවස් එකමාරක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ මගේ එක්ස්පීරියන්ස් එක අනුව නම් මම පාවිච්චි කරලා මේකේ හවස් වෙනකොට තවත් 115ක් 20ක් වගේ ඉතුරු කරගන්න පුළුවන් වුණා. මොකද මේක අපිට ෆාස්ට් charging එකකුත් හම්බෙලා තියෙනවා. විශේෂයෙන් මේක 15 watt fast charger එකක්. හැබැයි ආසන්න වශයෙන් පැය එකයි විනාඩි 40ක් වගේ යනවා 100%ක්ම charge කරගන්න. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න හම්බෙනවා Android 10 උඩ බේස් වෙච්ච මෙයාලගේම Fun Touch OS 10 එක. ඉතින් ඒක හින්දා මේකේ තියෙන overall UI experience එක ගැන මට ලොකු complaint එකක් නැහැ. මොකද අර මම කලින් කිව්වා වගේ මේක 8GB RAM එකක් තියෙන හින්දා UI experience එක මට හොඳටම ගලා ගන්න පුළුවන් වුණා. කිසිම වෙලාවක lag ගුන්නේ නැහැ. ගොඩක් smooth performance එකක්. මෙන්න මේ Fun Touch OS 10 එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් Fun Touch OS එක ගැන ඔයාලට වෙනම වීඩියෝ එකක් ඕනනම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මම ඒක ගැන ඔයාලට වෙනම වීඩියෝ එකක් අරන් එන්න. ඒ වගේම මේක biometrics ගත්තොත් මේක මෙගාපික්සල් 16කින් සමන්විත face unlock පාසුකමක් තියෙනවා. ඒ වගේම fingerprint sensor එකත් හිතුවටත් වඩා ගොඩක් fast මට්ටමේ තියෙනවා. සාමාන්‍යයෙන් මිලිසෙකන්ඩ් ගානක් තමයි යන්නේ මේ device එක unlock වෙන්න fingerprint එක හරහා. කොහොම වුණත් මේක රුපියල් 52990ක් වෙනවා. ඒකට සාපේක්ෂව ගොඩක් හොඳ display එකක්, ගොඩක් හොඳ battery එකක් සහ ගොඩක් හොඳට perform කරන camera setup එකක් එක්ක මේක අපිට mid-range මට්ටමේ ස්පෙસિෆිකේෂන් කිහිපයකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වගේ price range එකත් එක්ක සාපේක්ෂව ගොඩක් හොඳ deal එකක් තමයි මෙන්න මේ Vivo Y50 කියන්නේ. ඉතින් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ Vivo Y50 කියන device එක ගැන? මොකද ආසන්න වශයෙන් මේක රිලීස් වෙලා සති දෙකක් වගේ කාලයක් වෙනවා. අනිවාර්යයෙන්ම මේක පාවිච්චි කරනවත් ඇති. ඔයාගේ experience එකක් තියෙනවා නම් මතකතෝ පල්ලෙහා comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ බලනවා පළවෙනි part නම් ඔයාලා පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ